දීපංකර බුදුන්ගේ කල සිට පාරමී පුරමින් භවයෙන් භවයට ආ ප්‍රේමණීය පාද පරිචාරිකාව. චක්ඛවාරංකිත රත්ත සුපාදෝ ලක්ඛන මණ්ඩිත බිම්බා හෙවත් යශෝධරා. බුදු වෙන්න මගේ පුතේ. නොසිඳෙන ස්නේහයෙන් නැහැවුණු උත්තරීතර මාතෘත්වයේ ප්‍රතිමූර්තිය. ගෞතම බුද්ධ මාතා. ලොව උත්තම ගණයේ ශ්‍රේෂ්ඨාවන් දෙදෙනෙකුගේ කතාව සිනමාවට නැංවූ සම්මානිත මහාචාර්ය සුනිල් ආරියරත්නයන්ගේ සිනමා ද්විත්වයම දැන් ඩයලොග් විව් ප්ලස් තුලින් නරඹන්න.